අම්මේ මං ප්‍රශ්නයක් අහන්නම්. මං වගේ පුතෙක් හදපු එක ඔයාට ආඩම්බරද? අඬෙන්න ඕනේ කියන්න බෑනේ අම්මට. කියන්නකෝ ඉතින්. මට සතුටුයි පුතා ඔයා වගේ පුතෙක් අපේ අප්පෝ ඉතින් කොච්චර හොඳයි. අවුරුදු 23ක් වෙලා වාහනයක් ගත්තා අපේ ඉතින්. පුතාටත් සතුටුයි. අපේ පුතාට හතර දෙනාම ඉන්න ඕන පුතා. කියන්නකෝ ඉතින්. ඈ මට ඉතින් සතුටුයි අර අවුරුදු 22 දී ඔහොම වාහනයක් උනත් ගන්න නේද වෙන ළමයි වගේ නෙවෙයිනේ පුතේ ඔයා. සතුටුයිද? ඔව්. අද වාහනේ පැදනේ ඔව්. ඔයාව දාගෙන. ගොඩාක් සතුටුයි. ඒ සතුට කියලා නිම කරන්න බෑ පුතේ. ඔයාලා ඉතින් අපිට සලකනවනේ ඒ හන්දා ඉතින්. නෑ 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 ප්‍රශ්නයක් නෑ. පොලිසිය එක මහත්තයා කිව්වට පස්සේ මං හිතයි කියලා. මට ඉතින් අර පහසුවක් නෑ. අයියයි දෙන්නම හොඳයි නේද? අයියයි දෙන්නම නෙවෙයි හතර දෙනාම. හතර දෙනාම. නේද පුතා? දැන් හතර දෙනාම නේ ඔයාලා සලකන්නේ පුතේ අපිට. දැන් දෙන්න නෙවෙයි හතර දෙනෙක් නේද පුතා? ඔයාලා හතර දෙනාම එකා වගේ ඉන්න ඕන ඒකයි..